හැලෝ, කොහොමද? අද අපි හදන්න යන්නේ 2028 ගැලපෙන විදිහට YouTube channel එකක්. ඔව්, අර වැඩි කතා නැතුව අපි හදන්න විදිහ බලමු. ඔය හයිලයිට් කරන අයිකන් එක ඔයාලා ටච් කරන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් අවුලක් වුණා. ඔය හයිලයිට් කරන අයිකන් එක ඔයාලා ටච් කරන්න ඕනේ. ඔය T අකුරක් වගේ තියෙන ආන් ඒක රවුන්ඩ් කරන්න ඕනේ. ආන් ඒක ටච් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එයි. ඔයාලා මේකෙදි ඔයාලට YouTube channel එක හදන්න ඕන මේල් එක ඔය ඊතලයක් ගහලා රවුන්ඩ් කරලා පෙන්නන ස්විච් account කියන අයිකන් එකට ගිහින් ඔයාලා එතනින් ඔයාලට ඕන Gmail එකට මාරු කරගන්න ඕනේ. හරි, ඊට පස්සේ මෙහෙම ඔයා ඔය විදිහට එනවා. ඊට පස්සේ ආයේ අර එතෙන්ට ගිහිල්ලා ඊට පස්සේ ඊතලයක් ගහන අයිකන් ඒ කියන්නේ එතන ටච් කරාම මම ටච් කරනවා. මම ටච් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔය පික්චර් කියන තැන ඔය දැන් ඔය රවුන්ඩ් කරන්නේ ආන්න එතන ක්ලික් කරාට පස්සේ ඔයාලට චැනල් එකට ෆොටෝ එකක් ඇඩ් කරන්න පුළුවන්. හරි, මම ඇඩ් කරනවා දැන්. ඔන්න දැන් මං ඇඩ් කරා. ඊට පස්සේ නේම් කියන තැනේ ඔය පැන්සල අයිකන් ඔය දැන් මං ඇඩ් කරපු එක. හරි, මැසේජ් එනවා ගණන් ගන්න එපා. ඊට පස්සේ ඔය නේම් කියන අයිකන් එක ටච් කරාට පස්සේ නේම් කියන අයිකන් එක ගාව තියෙන පෙන්සිල් අයිකන් එක. ඒක ටච් කරාට පස්සේ ඔයාලට YouTube channel එකට නමක් දාගන්න පුළුවන්. ඔය මම දැන් මිස්ටර් අන්කවුන් ටෙක්නික් කියලා දාන්න යනවා. දාන්නේ මිස්ටර් අන්කවුන් ටෙක්නික් කියලා ටයිප් කරලා ඊට පස්සේ උඩ තියෙන සේව් කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඒ නම සේව් වෙනවා. ඔය හැන්ඩල් කියන එක ඔයාලට අත්‍යවශ්‍යම නෑ. ඒක දැම්මත් එකයි නැතත් එකයි. හරි, ඉතින් මං දාන්න යන්නේ නෑ. ඒකේ තියෙනවා. ඊට පස්සේ ඔය වගේ ඒවා ඉතින් ඇත්තට දාන්න ඕනේ නෑ. කැමති නම් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔය ක්‍රියේට් චැනල් කියන අයිකන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔක ප්‍රොසෙස් වෙනවා. මම දැන් ප්‍රොසෙස් වෙනවා. දැන් ඊට පස්සේ ෆෝම් එකට එයි. ඊට පස්සේ අපෙන් අර කලින් ක්ලික් කරපු තැන ඔය ඊතලයක් ගන්න. මං ඒක ක්ලික් කරාට පස්සේ රිෆ්‍රෙෂ් කරාම ඔයාලට පේනවා චැනල් එක හැදලා තියෙනවා. හරි, එහෙනම් අපි YouTube channel එකක් හැදුවා. ඔහොම තමයි 2028 ගැලපෙන විදිහට YouTube channel එකක් හදන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් මං ගේන්නම් මේකේ කොහොමද සෙටින්ග්ස් ටික හදාගන්නේ, 2 step verification එක කරන්නේ, ෆෝන් නම්බර් වෙරිෆිකේෂන් එක කරන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකේ මං ගේන්නම්. හරි, එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න මේ වගේ වැදගත් වීඩියෝ බලන්න. හරි, එහෙනම් අදට මම ගිහින් එන්නම්. බයි බයි.